Environment Minister Patili Champiga Ranawaka says they struggled to douse a fire that could have destroyed the Minnieri National Park along with its elephants on Sunday. He blamed park visitors who had left a fire unattended. මාළු මරං කාලා ඒවා පුච්චං කාලා ඒවා දාලා ගිහිල්ලා ඒ ප්‍රදේශෙම ගිනි ගත්තා. ඉතින් තාපොඩෙන් මම හිතන්නේ අලියතුන් 7-800ක් එක්ක මින්නේරිය උද්‍යානෙම ගිනි ගන්නවා. අපි අපේ ආරක්ෂක හමුදාවට විශේෂයෙන් ස්තුතිවන්ත වෙනවා. ඊයේ රෑ සම්පූර්ණ මහන්සිලා අපේ වනජීවි දෙපාර්තමේන්තුවත් එක්ක මේ මින්නේරිය උද්‍යානය ගලවා ගැනීම. Sri Lanka's former Treasury Secretary P.B. Jayasundara has resumed his post with immediate effect after President Mahinda Rajapaksa reappointed him to the post, the Department of Government Information said. Sri Lanka's Supreme Court cleared the way for his appointment last week after it allowed Jayasundara to withdraw an affidavit in which he undertook not to take up state office. Sumita Besingha, who held the Treasury Secretary post, will be the new Cabinet Secretary. The Cabinet Secretary will be made the ambassador to South Africa. The opposition is claiming that government plans to present an interim budget is a move to cover tax increases after the elections to meet state expenses. The UNP claims a vote on account only talks about the expenses, while a budget also talks about how it proposes to raise the money to meet these expenses. අතුරු සම්මත ගිණුමක් ඉදිරිපත් කරන්න. මේ අතුරු සම්මත ගිණුම ගේන්න ආණ්ඩුව උත්සාහ කරන්නේ ආණ්ඩුව ගෙනියන මේ බදු ප්‍රතිපත්තිය තවත් වැඩි කරන්න සහ මහජනයාට ලබා දෙන සුබසාධන කප්පාදු කරන්න සහ ජාත්‍යන්තර මූල්‍ය ආරමුදල ඉදිරිපත් කරන විවිධ කොන්දේසි වසා ගන්නට අයවැයක් ඉදිරිපත් නොකර අර අතුරු සම්මත ගිණුමක් ඉදිරිපත් කරන්න ආණ්ඩුව උත්සාහ කරන. ඔක්තෝබර් මාසෙම රජයත් ජාත්‍යන්තර මූල්‍ය අරමුදලත් තවත් හැඟවීමේ ලිපියක් ලෙටර් ඔෆ් ඉන්ටෙන්ට් එකක් අලුතෙන් අත්සන් කරන්න යනවා කියලා අද විවිධ මාර්ගවලින් අපට දැනගන්න ලැබුණා. මේ අලුත් හැඟවීමේ ලිපියේ අලුත් කොන්දේසි ඇතුළත් වෙනවා කියන එකත් අපට ආරංචි මාර්ග හරහා ලැබෙනවා. However, an IMF official said they were not asking for welfare cuts but wanted to preserve education and health spending. Deputy Finance Minister Ranjit Siembalapitiya has said that they are considering the option of presenting a vote on account as presidential and general elections are scheduled to be held early next year. මේ අයවැයක් ඉදිරිපත් නොකර අතුරු සම්මත ගිණුමක් ඉදිරිපත් කරන්න කියන එක අපේ හැඟීම. The JVP says the Southern Provincial Council polls campaign is the worst ever due to the misuse of state power and resources for election propaganda. මැතිවරණයේ ආණ්ඩුව රාජ්‍ය බලයයි පොලිසියයි රාජ්‍ය ආයතන ටිකයි රජයේ වාහනයි රජයේ සම්පත් මේ ඔක්කොම අතේ තියාගෙන විපක්ෂයට බලපෑම් කරලා විපක්ෂයේ දෑත බැඳලා ජනතා විමුක්ති පෙරමුණේ ඉස්සරහ පොලිසිය තියලා අපි නිරායුධ කරවලා ඡන්දයක් කරලා අවසානයේ ප්‍රතිඵලය කියන බලන් ඉන්නවා අපි මෙච්චර ගානකින් දිනුවා කියලා. රටක දේශපාලන කියන්නේ ආණ්ඩු පක්ෂ විපක්ෂ කියන දෙකම එකට කරන එකකට. ආණ්ඩු පක්ෂයක් විතරක් නැතින දේශපාලනයක් නෑ එතන. ඒ නිසා අපේ රටේ ආණ්ඩු පක්ෂයක් තියෙන්නත් ඕන විපක්ෂයක් තියෙන්නත් ඕන. ආණ්ඩු පක්ෂ දේශපාලන කරන්න ඕන විපක්ෂ දේශපාලන කරන්න ඕන. එහෙම නැතුව කරන දේශපාලන දේශපාලනයක් නෙවෙයි. Meanwhile, President Mahinda Rajapaksa has instructed the police to take prompt action to remove all propaganda cutouts in 3 districts of the southern region. තව දවස් දෙක තුනක් ගිහිල්ලා හදිසියෙ ලොකු ප්‍රසිද්ධියක් තරම් ජනාධිපතිතුමා මැදිහත්ලා මේ කටුට ඔක්කොම අයින් කරලා අයින් කරන්න පුළුවන්. ඒකට ලකුණකුත් දා ගන්නවා අන්තිමට කවුරුත් කරේ නැහැ ජනාධිපතිතුමා මැදිහත්ලා මේක අයින් කරා කියලා. හැබැයි අයින් කරන්නේ කොහොමද? මාසයක් මේ ටික තියන් ඉඳලා වැඩේ කරගත්තට පස්සේ. එහෙම ඒ જાතිය මැජික් වැඩකුත් මේක ඇතුළේ යන්න පුළුවන් කමකුත් තියෙනවා. Admissions to the arts faculty of the University of Ruhuna have been postponed by a further 2 weeks by the university administration. The Inter-University Students Federation alleges the decision was taken because of forthcoming student protests against the university administration and the government, which will affect the southern provincial election. නියෝජ්‍ය උපකුලපතිවරයාගේ අදහසකට අනුව තමයි පීඩ මණ්ඩලය ඇතුලේ අපි තීන්දුව කරනු ලැබුවේ. අපි දන්නවා නියෝජ්‍ය උපකුලපතිවරයාගේ අදහස රෝණ විශ්වවිද්‍යාලයේ උපකුලපතිවරයාගේ අදහස
උපකුලපතිවරයාගේ අදහස කියන්නේ මේ රටේ ආණ්ඩුවේ වමනාව. ආණ්ඩුවේ වමනාව මත තමයි මේ විදිහට පීඨ ඡන්දය නිසා සති දෙකකට වහලා දාලා තියෙන්නේ. ආණ්ඩුව ශිෂ්‍යෝ කරන අරගල නතර කිරීම සඳහා අද විශ්වවිද්‍යාලයේ වසා දාලා තියෙනවා. ඒකට හේතුවක් තියෙනවා. ආණ්ඩුවට බයක් තියෙනවා. ශිෂ්‍ය අරගල කරාට පස්සේ දකුණු පළාත් සභාව මැතිවරණයට ඒක බලපෑමක් වෙයි. මැතිවරණ වේදිකා තුල ආණ්ඩුව නිතරම පාරම්බාන තමන්ගේ නිකල් දේශපාලන චරිතයට මේ රටේ අධ්‍යාපනය වනසනවා. ශිෂ්‍යෝන්ගේ ප්‍රශ්න මතුවලා තියෙනවා කියන එක ශිෂ්‍යෝ හඬනගද්දී, ඒ පිළිබඳව ශිෂ්‍යෝ රට ඇතුලේ සාකච්ඡා කරද්දී තමන්ගේ මැතිවරණ ජයග්‍රහණයට ඒක බලපෑමක් වෙයි කියලා ආණ්ඩුවට බයක් තියෙනවා. However, the university administration says they have to postpone the admissions due to a registration issue. The arts faculty was due to be open today. The Environment Minister says Forest Department staff does not depend on taxpayers' money for salaries, unlike other state sector employees, as the State Timber Corporation and the Forest Departments are commercial entities independent of the Treasury. ඔබට බය නැතුව කියන්න පුළුවන් අර සමහර රාජ්‍ය ආයතන තියෙනවා ජනතාවගේ අරමුදල් ගිලින ආයතන දූෂණයෙන් පෙරලා ගිය තේ තියෙන අපි පිළිගන්නවා ඒවා රාජ්‍ය ඇතම් ආයතන තියෙනවා හැබැයි මේ දෙපාර්තමේන්තුව එහෙම වෙන්න බෑ මේ දෙපාර්තමේන්තුව අපි එක වියගහකින් ගලවගෙන තියෙනවා ඒ කියන්නේ ඔබ ණය නෑ මේ රටට මේ රටේ හාල් පිටි වලින් කිරි පිටි වලින් භූමි තෙල් වලින් බදු ගන්න සතයක්වත් ඔබට පරිපත හැටියට හෝ සෙනඟ සේවාවන්ට ලැබෙන්නේ නෑ ඔබ රැක ගන්නා වනයෙන් තමයි ඔබට ඒ සේවාවන් ලබාගෙන ලැබෙන්නේ ඒ නිසා ඔබ යතින් ආඩම්බරය අනිත් පැත්තෙන් දූෂණයට වංචාවට අපේ අමාත්‍යංශය අපි ඉඩ දෙලා නෑ Ranawaka was speaking to a batch of officers who received their appointments to the Forest Department. Seventeen-year-old schoolboy Ishan Dasanayake beat more experienced Indian riders to clinch the Singer and Mobitel trophies of the 250cc racing motorcycles event worked out at the Siguray Rallycross on Sunday. Ishan closed in on Indian riders who were far ahead of him in the race after a mechanical fault in local favorite Gayan Sandaruan's bike slowed him down. Ishan told Debrief that he was determined to stop a foreign team snatching away the championships in the wake of more experienced rider Gayan Sandaruan falling back with his troubled bike. තරම කියා ගන්න බැරි සතුටක් තියෙනවා. අැතර මේ නොහිතපු දෙයක් වුණේ. ඒ කියන්නේ මම අද චැම්පියන් වෙන්න බලාගෙන නෙමෙයි ආවේ. මට පුළුවන් උපරිමයෙන් රේස් කරලා මට පුළුවන් උපරිම දක්ෂතාවය පෙන්නලා මේ ඉවෙන්ට් එකේ මොකක් හරි ප්ලේස් එකක් ගන්න. අපේ රට ලංකාව. ඒක නිසා අපි ලංකාව ඉදිරියට ගේන පුළුවන් තරම් අපේ ධෛර්යය දෙන්න ඕනේ. ඒක නිසා වෙන රටක ඒ කියන්නේ ඉන්දියාවෙන් වගේ වෙන රටකින් ඇවිල්ලා අපේ චැම්පියන්ෂිප් එක අරන් යන්න දෙන්න බෑ ඇත්තටම. ඒක නිසා ඒක තමයි ගොඩක්ම හේතුනේ. ඊට පස්සේ ගයන් අයත් මේ බයික් එක හිට්ටා. මේ ඊට පස්සේ මම පුළුවන් තරම් හිතර ෆිට් එක අරගෙන අපේ රටේ තියෙන කප් එක වෙන රටකට යන්න දෙන්න නැතුව පුළුවන් උපරිමයෙන් මම මේ මගේ දක්ෂතාවය පෙන්නලා අපේ කප් එක අපේ රටට ආය ගත්තා. Pasindu Piris won the Diandra Samarasinghe Challenge Trophy for SLGT 3500cc events, while Ishan Dasanayake clinched the Slada Challenge Trophy for 250cc motorcycle events. The Met Department says there will be few showers at several places in the western, central and Sabaragamuwa provinces and in the Gaul and Mathura districts. Fairly strong winds are also likely at times along the western slopes of the central hills.